ඉන්නේ එහෙම කිව්වොත් fun experience එකක් ගන්න පුළුවන් තැනකට එහෙමත් නැත්නම් educational experience එකක් ගන්න පුළුවන් තැනකට එහෙමත් නැත්නම් පොඩක් busy වෙන්න පුළුවන් තැනකට ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ world's biggest museum of illusions प्रोग्राम के पड़ी वेनसाक वेना चूटी वेनसाक अद यशमार्थिका प्रोग्राम कराते थिंग ओम अमर कील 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 तम कमर गे आ लोकेशन कोई म्यूजियम ऑफ इल्यूशन लोकेशन के तीरने दुबई वाले दुबई वाले आप हितवत बर्ड दुबई एक ओल्ड सिटी के अल सीफ वाले एक अभी ओल सिटी के इंदा ना देर पाकल अभी क्रिकेट पेन क्रिकेट अणिपेत बर्ड बाय पे तमाइ म्यूसियम के तेल तीन मैं गूगल मैप के मेना कुहमद मिथन एंटर ඇත්තටම මෙතන තියෙන වැදගත්කම තමයි ඕනම ජෙනරේෂන් එකක අයට ඒ කියන්නේ තරුණ බාල මහලු මේ හැම දිනාටම එක විදිහට එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම එන්ජොයි වෙන අතර දැනුමකුත් ලබා ගන්න පුළුවන්. මම හිතන්නේ වැඩි කතා කරන්න නැතුව ඇතුළටම ගිහිල්ලා පෙන්නුවොත් තමයි හොඳ. එහෙනම් අපි දැන් එතෙන්ට යන්. ඔගොල්ලෝ දකින්නේ ඇමිස් රූම් එක මේකෙන් පෙන්වුම් කරන්නේ නිකන් ඕඩිනරි රූම් එකක් වගේ නමුත් ඇත්තටම මේ ට්‍රැපීසියම් ෂේප්ඩ් රූම් එකක් බිත්ති සීලින් හා ෆ්ලෝ එක ඇලවූ ආකාරයකට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ run මේ මොකද?
ඔයා ගානට බැලන්ස් කරගන්න මගේ ෆෝනත් එක්ක නම් අය ගන්න. මිදු? ගරි හරි හරි. හරිද? මේ මට අපේ වුණා. හරිද? එරදා හරිද? ඔව් හරි. දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ කලයිඩෝස්කෝප් එක. මේක ඇත්තටම දෘශ්‍ය උපකරණයක්. මේක මේ ටියුබ් එක ඇල කරලා අපිට සමමිතික ඌ රටාවන් ඒ වගේම රූප දකින්න පුළුවන්. මේක හඳුනලා දීලා තියෙන්නේ ඩේවිඩ් බ්‍රූස්ට් කියන එක්කෙනා. මට නම් මේක දැක්කම මතක් වෙන්නේ අපි ඉස්කෝලේ යන කාලේ අර මේ විදිහම මේ කන්සෙප්ට් එකටම අපි හදුවා මේ ඉතාල පොඩි උපකරණය. ඔයගොල්ලන්ටත් මතක ඇති නේද මේක බහුරූප දර්ශකය කියලා. මේ පේන්නේ ඇල්බර්ට් අයින්ස්ටයින්. ඒක අපි දිහා බලාගෙන ඉන්න වගේ තමයි පේන්නේ. අපි එහෙට මෙහෙට යනකොට එයත් එයාගේ මේ මුණ අපි දිහා බලනවා වගේ පේන්නේ අපිට ඇත්තටම. ඒ වන්ට එයා ඇත්තට මේ අපි දිහා බලන්නේ ඒක ඇතුලේ ඩීප්ලි ඒක කට් කරලා තියෙන ෆේස් එක. මේකයි අපිට ඒ විදිහට පේන්නේ. ඒක මේ හර වෙන්නේ.
දැන් අපිට පේන්නේ මේ shape එකට වඩා මේ shape එක පොඩි කියලා අපිට දැක්ක ගමන්ම එනවනේ අපි මේක අරගෙන බලුවොත් ඇත්තට මේ බලන්න මේකමයි මේ මේ ගානමයි මේ ගාන තමයි කියන්නේ ඇත්තටම optical illusions කියලා अभी बस गाने किस दिला मिस वीला ने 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 एहा के दर्जे नी यामी पाई यामी अबे मामी पानी हानी पानी म्यूजियम ऑफ इल्यूजन्स अतर में लोकेशन एक तीन तय ने ऐसा हम तक किया है कोई तीन मैंने आशे का तूना याद करता करा इतिंग पोड़क ओगलो पुणा कीन ऑन मालूम टीचू आगे माँ मैं ना माधु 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 अब पूरी दाम अपने कह रखी ना होगी माधु आज मुखाद देने नहीं यार मुखाद देने नहीं क्या नो कौन देने नहीं देने यार मुखाद देने नहीं किला फील वे ඔය දෙන්නට මොකද හිතුනේ? මියුසියම් එක ගැන. ඇත්තටම ඔගොල්ලෝ දුබයි වල ඉන්නවා නම් ඇත්තටම ඉන්නවනේ. හරිම එන්ජොයි කරන්න පුළුවන්. අපේ ටයිම් එක ගියා තුනක් තේරෙනවා. තුනක් තේරෙනවා.